Everyone, everyone. අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ලංකාවේ අපේ එඩ්මන්ටන් කමියුනිටි එකේ අපිට ඉන්න විශාල සම්පතක් වගේම විශාල ආශිර්වාද. අපේ දරුවන්ගේ අධ්‍යාපනයට අලුත් ආලෝකයක් එකතු කරන ඉන්ජිනියරින් බෑග්ග්‍රවුන්ඩ් එකක් සහ මැත්ස් ටීචින් ෆීල්ඩ් එකේ ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙන එක්සෙප්ෂනල් එඩියුකේටර් කෙනෙක්. මහේන්ද්‍ර වීරතුංග. ඔබතුමාව ගොඩාක් ආදරයෙන් සහ ගෞරවයෙන් අද අපේ වැඩසටහනට එකතු කරගන්නවා. මුලින්ම අපිව බලාගෙන ඉන්න අය වෙනුවෙන් ඔබතුමා ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙමුද විශේෂයෙන්ම ටීචිං ජර්නි එක සහ ඇකඩමික් බෑග්ග්‍රවුන්ඩ් එක ගැන. ආයුබෝවන් තනුරි, මම ලංකාවේ ගාල්ලේ මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක්. අපි A-level කරන කාලේ A-level වලට විෂයන් හතරක් තිබ්බා. Pure Maths, Applied Maths, Chemistry, Physics කියලා. A-level පාස් වුණාට පස්සේ මම මොරටු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරින් ෆැකල්ටියට ඇතුල් වෙලා ඉංජිනේරින් ඩිග්‍රී කරා BSc ඉංජිනේරින් වලින්. එතකොට මම කරේ සිවිල් ඉංජිනේරින් ඩිග්‍රී එක. යුනිවර්සිටි එකෙන් පාස් අවුට් වුණාට පස්සේ මම ඕපන් යුනිවර්සිටි එකේ අවුරුද්දක පමණ කාලයක් වැඩ කරා ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් හැටියට. එයින් පස්සේ මම සිවිල් ඉංජිනේර කෙනෙක් හැටියට ජොයින් වුණා වෝටර් සප්ලයි ඇන්ඩ් ඩ්‍රේනේජ් බෝඩ් එකට. වෝටර් බෝඩ් එකේ ඉතින් මම විවිධ තරාතරයන් වලින් පස්සේ අවුරුදු 20ක් පමණ මගේ සේවය කන්ටිනියු කරා. එයින් පස්සේ මම 2009 අවුරුද්දේ තමයි කැනඩාවට මයිග්‍රේට් වුණේ. ඉතින් වෝටර් බෝඩ් එකේ වැඩ කරන කාලය ඇතුළත මට ශිෂ්‍යත්වයක් හම්බ වෙන මම නෙදර්ලන්තේ ඩෙෆ්ටට ගිහිල්ලා මට MSc ඩිග්‍රී එක උගන්න අවස්ථාවක් ලැබුණා. ඒකට අමතරව මම ලංකාවේ ඉංජිනේරු ආයතනයේ මෙම්බර්ෂිප් එක ගත චාර්ටර්ඩ් ඉංජිනේර කෙනෙක් හැටියට මම ළඟදී ඒක ෆෙලෝ ඉංජිනේර ග්‍රේඩ් එකට අප්ග්‍රේඩ් වුණා. මගේ ඇත්තම ටීචින් ජර්නි එක කියනගෙන කියනවා නම් ඒක බොහොම ඉන්ට්‍රෙස්ටිං දෙයක්. ඇත්තම මම ටීචින් ජර්නි එක පටන් ගත්තේ මගේ වයස අවුරුදු 18 දී. මම ගාල්ලේ මහින්ද විද්‍යාලයේ A level කරලා රිසර්ච් බලාපොරොත්තුෙන් ඉන්නකොට ඒ ඉස්කෝලේ ගණිත ගුරුවරයෙකුගේ හිගයක් ආවා උසස් පෙළට. ඉතින් මේ විදුහල්පතිතුමා නියෝජ්‍ය විදුහල්පතිතුමා එකතු වෙලා මට ඒ ගුරුවරයාගේ ටයිම් ටේබල් එක දුන්නා A level ක්ලාස් වලටම උගන්වන්න. ඇත්තම එතෙන්ද මට ලොකු අභියෝගයක් ආවා. එතකොට ඒ පන්තිවල මට වඩා වැඩිමල් ළමයි හිටියා, මගේ වයසේ ළමයි හිටියා, මට වඩා බාල ළමයි හිටියා. පන්ති 4ක ෆුල් ටයිම් ටේබල් එකක් දුන්නා. ඇත්තම ඒ කාලේ තමයි මම ජීවිතේම හරිම ඉන්ට්‍රෙස්ට් එකකින් ගත කරපු කාලයක්. ඒ කියන්නේ මට එතනින් ලැබුණු පන්නරේ මගින් ඇත්ත වශයෙන්ම මට ලොකු ආසාවක් ඇති වුණා කවදා හරි ගණිත ගුරුවරයෙක් වෙන්න උසස් පෙළට. එහෙම නැත්නම් ගණිත කතිකාචාර්යවරයෙක් වෙන්න. නමුත් මම ඇත්ත වශයෙන්ම ඉතින් ඉංජිනේරින් අංශයට යන්න සුසුකම් ලැබුව හින්දා අපේ පවුලේ සමාජිකයන්ගේ උමනාව මත මම ඉංජිනේරින් ෆැකල්ටියට ඇතුළත් වුණා. මම ඉංජිනේරින් ෆැකල්ටියට ගියයි කියලා ඉංජිනේරින් රස්සාව කරයි කියලා තැත්තෙම ගණිතය අමතක කරේ නැහැ. ඉතින් මම විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්නකොටත් ඒ විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනයට බාධාවක් නැති විදිහටත් ඔය උසස් පෙළ ශිෂ්‍යයන්ට ඇත්තෙම තනිව කුඩා කණ්ඩායම් වශයෙන් පන්ති පැවැත්වුවා සුද්ධ ගණිත සහ ව්‍යවහාරික ගණිත විෂයන් ඉගෙනීමට. එයින් පස්සේ වුණත් ඇත්තෙම මම ඉංජිනේරුවෙක් වශයෙන් වැඩ කරන ශාස්ත්‍රීය වැඩ කරන කාලේ වුණා මම මේ ගණිත විෂයන්වත් ඒ වගේ ගණිත විෂයන් ඉගෙනීම මම අමතක කරේ නැහැ. ඒත් ඇත්ත වශයෙන්ම ඉතින් දුර පළාත්වල සේවයට යනකොට පොඩ්ඩක් ඉතින් ඒ ඉගෙනීම කටයුතු වලින් නිකන් වැළකෙලින්න තාවකාලිකව. නමුත් මම ඒ යන ප්‍රදේශවල පවා ඇත්ත වශයෙන්ම කියනවා නම් ඔය කුඩා කණ්ඩායම් වලට ඒ වගේම තනි වගේ ඒ ශිෂ්‍යයන් හමු වෙන විදිහට ඉල්ලීම් පරිදි ගණිත විෂය ඉගෙනීම බොහොම ආසාවෙන් ඉෂ්ට කරා. කැනඩාවට මයිග්‍රේට් වුණාට පස්සෙත් මෙහෙම අභියෝගයකට මුහුණ පෑවා. ඇත්ත වශයෙන්ම ඒ රිසෙෂන් එක කාලේ තමයි ඒ 2009 විතර කැනඩාවට ආවේ. එතකොට අපේ ශාස්ත්‍රීය සුසුකතු ජොබ් ලබා ගැනීමට ටික ප්‍රශ්නයක් තිබුණා. ඒ කාලේ ඉඳලම අර ගණිත ඉගෙනීමේ ලබාගත පුහුණුව සහ පන්නරය තුලින් මට ඒක වාසියක් වුණා. සුසුකම් ඇති රැකියාවක් ලැබෙන තුරු මට වෙන යව කරන්න අවශ්‍යතාවයක් වුණ නැහැ. ඒ පරපුරුද්ද මට මෙහි ඉන්න ස්ටුඩන්ට්ස්ටත් මෙහෙම ඒගොල්ලන්ගේ ඉල්ලීම් මත ගණිත ඉගෙනීම කටයුතු නිරත වෙන්න හැකියාවක් ලැබුණා. ස්ටුඩන්ට්ස්ලා අතරේ මැත්ස් ගැන තියෙන ඉන්ට්‍රස්ට් ලෙවල් එක වෙනස්. කෙනෙක් naturally strong වගේම කෙනෙක් practice කරන්න ඕනේ. ඔබතුමාගේ experience එකෙන් දකින විදිහට successful maths student කෙනෙක් define වෙන්නේ කොහොමද? අනුර ඒක බොහොම වැදගත් කාලෝචිත ප්‍රශ්නයක්. ඒ කියන්නේ naturally strong ස්වභාවික වශයෙන් නිපුණත්වයක් තියෙන ස්ටුඩන්ට්ස් ඉන්නවා. ඒ වගේම මේ නිපුණත්වය කියන එක ප්‍රැක්ටිස් කිරීම තුළින් මහන්සිලා වැඩ කිරීම තුළින් ලබා ගන්න ශිෂ්‍යයනුත් ඉන්නවා. නමුත් සක්සස්ෆුල් මැත්ස් ස්ටුඩන්ට් කෙනෙක් කියන්නේ ඒ දෙන්නම නෙවෙයි. ඒ දෙන්නගෙම හාත්පසින්ම වෙනස් එක්කෙනෙක්. ඇත්තම සක්සස්ෆුල් මැත්ස් ස්ටුඩන්ට් කෙනෙක් කියනකොට එයා සතු ගුණාංග සහ ක්‍රියාකාරකම් කීපයක් තියෙනවා. සක්සස්ෆුල් මැත්ස් ස්ටුඩන්ට් කෙනෙක් ඇත්තම වැඩ කරන්නේ හොඳ මයින්ඩ්සෙට් එකකින්, හොඳ මානසිකත්වයකින්. ඇත්තම මයින්ඩ්සෙට් එක කියනවා නම් මයින්ඩ්සෙට් වර්ග දෙකක් තියෙනවා. ෆික්ස් මයින්ඩ්සෙට්, ග්‍රෝත් මයින්ඩ්සෙට්. ෆික්ස් මයින්ඩ්සෙට් වල කියන්නේ abilities cannot be improved කියන එක. ඒකෙන් තමන්ගේ හැකියාවන් වර්ධනය කරන්න බෑ. සමහරු කීමට කියනවා ලබා උපන් හැටි මේගොල්ලන්ට මීට වඩා දෙයක් කරගන්න බැරි කියන එක. අත වශයෙන් මේක වැරදි මතයක්. ඒ කියන්නේ growth mindset එක කියන්නේ ඊට වඩා වෙනස් දෙයක්. ඒ කියන්නේ abilities can be improved with effort and hard working කියන එක. ඒකෙන් තම තමන්ගේ හැකියාවන් වැඩි දියුණු කරගන්න පුළුවන්
මහාසීලව වැඩ කිරීමෙන් සහ වක්‍රමශීලීව අධිෂ්ඨානශීලව වැඩ කිරීමෙන්. ඊළඟට සාර්ථක ශිෂ්‍යයෙක් ගත්තොතින් ප්‍රශ්න අහන්න ඕන. ඉගෙන ගන්න ගමන් ප්‍රශ්න අහන්න ඕන. ඒ කියන්නේ asking question while learning කියලා එකක් තියෙනවා. ප්‍රශ්න අහනවා කියන්නේ ඉතින් පන්ති කාමරේ කෑ ගහලා ප්‍රශ්න අහන එක විතරක් නෙවෙයි. self-study කරනකොට උනා තමන්ටම ප්‍රශ්න අහගන්න පුළුවන්. ගණන් හදනවා නම් ගණන් වල කෙටි ක්‍රම හොයාගන්න, තියෙන විකල්ප ක්‍රම හොයාගන්න, අදාළ resources පාවිච්චි කරන්න පුළුවන්. අදාළ නැහිම නැත්නම් වීඩියෝ resources පාවිච්චි කරන්න පුළුවන්. අන්න ඒ වගේ ඒවයි වටපිටාව සොයාගන්න පුළුවන්. ඒ ක්‍රම වලින් තමන්ගේ දැනුම ප්‍රගුණ කරන්න පුළුවන්. ඊළඟට වැදගත් වෙන කාරණයක් තමයි time management කියන එක. කාලය කළමනාකරණය කිරීම. තමන් වැඩ කරනකොට ඇත්තෙන්ම තමන්ගේ දුර්වල section එකක් තියෙනවා නම් ගණිත විෂය වෙන විෂයක් ඉගෙන ගන්නට අන්න ඒකට ප්‍රමුඛතාවය ලබා දෙන්න ඕන වැඩි කාලයක් යොමු වෙන්න. ඒ වගේ විශේෂයෙන් විභාගෙදී උත්තර ලියනකොට උනත් ඇත්තෙන්ම කාලය කළමනාකරණය කරලා උත්තර ලියන්න ඕන. ඒ ගණිත විෂයට ඒකක් ගැනීමට හැකියාවක් තියෙන ළමයි ඒකක් ගැනීමට ගන්නවා කියලා විශ්වාස කරන ළමයි විභාගයේදී ඇත්ත වශයෙන්ම කාලය කළමනා කරගන්න බැරි වෙලා ඒගොල්ලෝ S එකක් වගේ අරගෙන තියෙනවා. ස්මාර්ට් කියන වචනේ ඇත්තෙන්ම ඒක අකුරු පහක් තියෙනවා. ඒ අකුරු පහෙන් එන තේරුම් පහක් තියෙනවා. ඒ කියන්නේ specific, measurable, ඒ කියලා කියන්නේ achievable, relevant, time driven කියලා. එතකොට ඒ කරුණු වලින් අර්ථයක් වෙන ඇත්තම ක්‍රියාවලිය වගේක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ වැදගත් කරුණු හතර පහ අනුගමනය කිරීමෙන් තමයි සාර්ථක ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන් වෙන්නේ. මම දැක්කා ඔබතුමා කරන තවත් විශේෂ සේවාවක්. මහේන්ද්‍ර වීරතුංග YouTube channel එක. මේ YouTube channel එකට ගියාම very well organized කියලා දැනෙනවා. separate playlist තියෙනවා එකක් math 30-1 අපේ කැනඩාවේ ඉන්න දරුවෝ වෙනුවෙන්, ඒ වගේම ලංකාවේ අපේ දරුවෝ වෙනුවෙන් A level combined maths වලටත් separate playlist එකක් තියෙනවා. අපි මුලින්ම කතා කරමු ලංකාවේ ඉන්න අපේ දරුවන්ට වැදගත් වෙන A level combined maths වෙනුවෙන් ඔබතුමා කරපු වීඩියෝස් ගැන. මේ මහේන්ද්‍ර වීරතුංග YouTube channel එක ඇත්තම මේ ඈතකදී පටන් ගත්තේ ඒක විශේෂයෙන් පටන් ගන්න හේතුවක් වුණා. ඒ කියන්නේ මගේ ඩ්‍රීම් එකක් තමයි ඇත්තම YouTube channel එක පටන් ගැනීම. නමුත් ඒක ඉක්මනටම කරන්න සිද්ධ වුණේ අපේ නෝනාගේ නංගිගේ බාලදුව ඇත්තෙම 2025 අවුරුද්දේ A level combined maths subject එක කරා. අපි කර ඉංග්‍රීසි මීඩියම් වලින් ඒ දරුවා විභාගෙට ගිය ගමම මේ papers දෙකම මට WhatsApp කරලා ඉවර තියුණා. ඒතකොට මම ඉංග්‍රීසි මීඩියම් ප්‍රශ්න විවරණයක් තමයි මුලින්ම ඒ ප්‍රශ්න පත්‍ර දෙකේම ප්‍රශ්න 10කට විතර දාලා අප්ලෝඩ් කරේ. ඊට පස්සේ ලංකාවේ ඇත්තෙන්ම අර පරණ කන්ටැක්ට්ස් තියෙන කට්ටියගේ ඇත්තෙම ඉස්සර උගන්වපු ළමයින්ගේ වගේ මට ඉල්ලීමක් ආවා. මෙන්න මේ වගේ සිංහල මීඩියම් ප්‍රශ්න පත්‍ර වලටත් මෙහෙම සවිස්තරාත්මක විවරණයක් ඉදිරිපත් කරන්න කියලා මේක YouTube එක තුලින්. ඒතකොට මම ඒකට තෝරගත්තා 2024 අවුරුද්දයි 2025 අවුරුද්දේ ප්‍රශ්න පත්‍ර දෙක. ඇත්තම 2010 අවුරුද්ද තමයි combined maths කියන විෂය පටන් ගත්තේ. combined maths විෂය පටන් ගත්තේ කාලේ ඉඳන් ඒ papers දෙකක් දෙනවා combined maths 1 2 කියලා සුද්ධ ගණිත කොටසට 1යි ව්‍යවහාරික ගණිත කොටසට 1යි. එතකොට තිබුණේ ප්‍රශ්න 9කින් 6කට උත්තර ලියන්න. කියන ගණන් 9කින් 6ක් හදන්න තිබුණා ෆස්ට් පේපර් එකේ සෙකන්ඩ් පේපර් එකේ. ඒ දවස්වල ටිකක් ඒක ප්‍රශ්නයක් තිබුණා ඇත්තෙන්ම combined maths කියන විෂය ශිෂ්‍යයන් ෆේල් වෙනවා. ෆේල් වෙනවා කියන සමහර ශිෂ්‍යයන්ට ලකුණු බිඳුවක් ලැබෙන අවස්ථා තියෙනවා. ඒකට හේතුව උනේ ඇත්තෙන්ම එක මතයක් ප්‍රචලිත වුණා මේ විෂය අමාරු විෂයක් කියලා. ඒකට හේතුව තමයි අර O level සහ A level වල විෂයන් දෙක අතර ලොකු ગેප් එකක් තියෙන හින්දා. ඒ කියන්නේ O level maths විෂය කරන එක කට්ටිය තමයි A level බයෝසයන්ස් කරන්නේ, කොමර්ස් කරන්නේ, ආර්ට් කරන්නේ සහ මැත්ස් කරන්නේ. අන්නේ විෂයන් දෙක අතර පරතරය තියෙන හින්දා ඒ පරතරය පියවීමට ඊට පස්සේ ඇති කර පදනම් පාඨමාලාව කියන එකක් ඔය සංයුක්ත ගණිත විෂය පටන් ගන්න කලින්. ඊට පස්සේ 2011 අවුරුද්දේ පේපර් එක වෙනස් කරලා එක පේපර් එකකට කෙටි ප්‍රශ්න 10කුයි රචාමය ප්‍රශ්න 7ක් දුන්නයි 7න් 5කට උත්තර ලියන්න කියලා. එතකොට මගේ මේ වීඩියෝ වල අඩංගු වෙන්නේ නැත්තෙම ඒ 2024 අවුරුද්දේ 2025 අවුරුද්දේ එක පේපර් එක තියෙනවා ප්‍රශ්න 17ක්. ඒ කියන්නේ කෙටි ප්‍රශ්න 10යි රචනාමය ප්‍රශ්න 7යි. ඒ කියන්නේ ප්‍රශ්න 17 4ක් ප්‍රශ්න 68ක්. ඒ ප්‍රශ්න 68කට මෙතන වීඩියෝ ඉදිරිපත් කරලා තියෙනවා ආසන්න වශයෙන් 83ක් විතර වගේ. ඒ කියන්නේ මම ඒ තරම්ම ටිකක් මහන්සි වෙලා ඒ ගණන් වල හදන වටපිටාව විස්තර කරලා හොඳ සවිස්තරමක විවරණයක් කරලා තියෙනවා වීඩියෝ වල. ඒත් එක නිසා අපි කතා කරමු math 30-1 වෙනුවෙන් හදලා තියෙන YouTube playlist එක ගැන. මොකද විශේෂයෙන්ම කැනඩාවේ ඉන්න අපේ දරුවන්ට වැදගත් වෙන නිසා. math 30-1 කියලා කියන්නේ ඇල්බර්ටා ප්‍රොවින්ස් එකේ තියෙන pre-calculus grade 12 curriculum එක. pre-calculus grade 12 curriculum එක ඇල්බර්ටා විතරක් නෙවෙයි ඇත්තෙන්ම ඔන්ටාරියෝ බ්‍රිටිෂ් කොලම්බියා වගේ අනිත් ප්‍රොවින්ස් වලත් ඒ තරම් ලොකු වෙනසක් නැහැ. එතකොට මේ math 30-1 වල sections 6ක් විතර තියෙනවා. ඒ කියන්නේ transformation, logarithm, trigonometry, permutation combinations, polynomial function, radical functions කියලා වැදගත් sections 6ක් විතර තියෙනවා. ওই section 6ම ආවරණය වෙන විදිහට මම කෙටි ප්‍රශ්න multiple choice questions 110ක් 15ක් විතර තෝරගත්තා. ඒවයි මම විස්තරාත්මක ඒ කියන්නේ detail presentation එකක් ඉදිරිපත් කළා තමයි මේ වීඩියෝ හදලා තියෙන්නේ. වීඩියෝ 20ක් විතර හැදුවා. එක වීඩියෝ එකකින් විනාඩි 15ක 20ක වීඩියෝ එකකින්
ප්‍රශ්න 6ක් විතර වගේ ආවරණය වෙනවා. ඉතින් මම ඒ ටික අඩංගු කරලා එතකොට ප්ලේලිස්ට් එක හදලා අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඉදිරියටත් ඇත්ත වශයෙන්ම මේ වගේ ඉල්ලින් එනවා නම් මට සේවයක් විදිහට වගේ කැල්කියුලස් කියලා සබ්ජෙක්ට් එකක් තියෙනවා maths 31 ඒවටත් ඉතින් හදන්න පුළුවන්. හර ළමයි ඉන්නවා really strong in maths. හැබැයි සමහර දරුවෝ ඉන්නවා පොඩ්ඩක් extra attention එකක් සහ special support එකක් අවශ්‍ය. විශේෂයෙන්ම certain concepts immediately click වෙන්නේ නැතිව. exams වලට prepare වෙන්න support එකක් අවශ්‍ය වුණා. එඩ්මන්ටන් අවට එන්න මේ වගේ additional support එකක් අවශ්‍ය අපේ දරුවන්ට ඔබතුමා private tutor කෙනෙක් විදිහට කටයුතු කරනවා නේද? ඒ ගැන අපි කතා කරමු. මම එඩ්මන්ටන් වලට ඇවිල්ලා අවුරුදු දැන් 14ක් විතර වෙනවා 2012 තමයි ආවේ. ඉතින් එදා ඉඳන් මට ගොඩක් දෙමාපියන්ගෙන් සහ ළමයින්ගෙන් ඉතින් අපේ ඉල්ලින් ආවා. අනිත් අනිව කුඩා කණ්ඩායම් වලට ඒ කියන්නේ විවිධාකාරයේ මැස් කෝසස් වලට උදව් කරන්න කියලා. හැබැයි ඉතින් අපේ ලංකාවේ කරිකුලම් වගේ නෙමෙයි. දැන් ලංකාවේ නම් අපි නැෂනල් සිලබස් එකකට උගන්වන්නේ. ඒ කියන්නේ අවුරුදු දෙකක් දෙකමාරක් වගේ එක දිගටම වගේ ඒගොල්ලෝ ක්ලාස් යනවා. කැනඩාවේ සබ්ජෙක්ට් උගන්වනකොට මේ වගේ උදව් කරනකොට අපිට ගොඩක් චැලෙන්ජස් වලට මුහුණ පාන්න වෙනවා. ඒ කියන්නේ එක එක ඉස්කෝලවල ගුරුවරු උගන්වන්නේ එක එක විදිහට. ඒ කියන්නේ ළමයි ඇත්ත වශයෙන්ම තමන්ගේ ටෙස්ට් ගන්න ක්විසස් ඒ වගේ මිඩ් ටර්ම් ටෙස්ට් ඒව ගන්න තමන්ගේ ටීචර්ස්ලාගෙන්. ඉතින් අපි හිතමු ගැස්පහ ඉස්කෝලේ උගන්වන්නේ එක විදිහකට. එහෙම නැත්නම් මේ DC වල පෝර්ට් මොඩි සෙකන්ඩරි ස්කූල් උගන්වන්නේ එක විදිහකට. ඉතින් ඒ ගුරුවරු උගන්වන විදිය බලලා අපිට ඉගැන්වීම ගැන කිසියම් අභියෝගයක් තියෙනවා. ඉතින් ඒ වෙලාවට අත්ත වශයෙන්ම කරන්නේ අපි ෆ්ලෙක්සිබල් ටීචින් මෙතඩ් එකක් තමයි ඉතින් අනුගමනය කරන්නේ. ඒ කියන්නේ ළමයින්ට ඕන විදිහට ළමයින්ගේ දැනුම් පරීක්ෂා කරලා බලලා ළමයින්ට අමතරව ප්‍රීරික්වසයිට් එහෙම කරන්න ඕන නම් ඒව ගැන උපදෙස් දීලා ඒගොල්ලන්ට තීරණ විදිහට සමාජයට දැනෙන මහසු වීමකින් වැඩ කටයුතු කරන්න වෙනවා. හුඟක් වෙලාවට ඇත්ත වශයෙන්ම කියන්නේ අපි ටිකක් ප්‍රශ්න වලට මුහුණ පානවා. ඒ කියන්නේ අපි මොනවා හරි වැරද්දක් හදලා ළමයිට අවබෝධ කරන්න ගියොත් ඒගොල්ලෝම උත්තර දෙනවා no my teacher doesn't care about that is okay. ඒතර අපිට ටිකක් ඉතින් පසුබාහන වෙන අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ ළමයාගේ අවශ්‍යතාවය අනුව අපි ටීචර් මෙතඩ් එක අඩොප්ට් කරන්න වෙනවා. ඒක තමයි ඉතින් අපි ෆ්ලෙක්සිබල් ටීචින් එක. ඉතින් ෆ්ලෙක්සිබල් ටීචින් එකේ තවත් එකක් තියෙනවා mode of course delivery. ඒ කියන්නේ course delivery එක අපිට මේ විදිහට in person කරන්න පුළුවන්. අපි ඉතින් කොරෝනා වලින් පස්සේ ඒක ඉතින් අපි ඔන්ලයින් ක්‍රමයකට කරන්න පටන් ගත්තා. එහෙම නැත්නම් හයිබ්‍රිඩ් ක්‍රමයකට කරන්න පුළුවන්. අපි හයිබ්‍රිඩ් කියන්නේ in person online ක්‍රම දෙකටම. සමහර කට්ටිය ඉතින් අමාරු සෙක්ෂන්ස් කරන්න ඉතින් අපි තමන්ගේ නිවසට හරි නැත්නම් අපි නිස්ථානයකට ලයිබ්‍රරි වගේ පොදු ස්ථානයකට එන්න කියනවා. එහෙම නැත්නම් ලේසි සෙක්ෂන් නම් ඔන්ලයින් කරන්න කියලා කියනවා. තවදුරටත් ඇත්ත වශයෙන්ම කියනවා නම් අපි මම විශේෂ කැපකිරීමක් කරනවා. සමහර හදිසි අවස්ථා තියෙනවා ඒ වෙලාවට උත්තර දෙන්න බැරි වෙන ප්‍රශ්න කාල සීමාව මදි වෙන හින්දා. එතකොට අපි ඒක එක්ස්ට්‍රා සපෝට් එකක් ඇත්තම කරනවා. අපි ගෙදර ඇවිල්ලා හරි ඒ ගණන් හදලා සමාජයට WhatsApp මාර්ගයෙන් හරි over the phone හරි එහෙම නැත්නම් ඊමේල් මාර්ගයෙන් හරි ඉතින් අමතරව කැපකිරීමක් කරලා ඒ ළමයින්ට අවශ්‍ය දැනුම ලබා දෙනවා. ඒකට අමතරව කියන්න තියෙනවා ඇත්ත වශයෙන්ම අපි මේ වීඩියෝ අප්ලෝඩ් කරේ 30-1 ඒ කියන්නේ grade 12 pre calculus subject එකට තමයි. ඒ වුණාට ඉගැන්වීම කටයුතු කරන්න අපිට හැකියාව තියෙනවා ඕනම level එක math subject වලට. ඒ කියන්නේ grade 12 වල 30-1 30-2 කියලා විෂයන් දෙකක් තියෙනවා. තව තියෙනවා calculus කියලා විෂයක්. grade 11 වලත් තියෙනවා 20-1 20-2. grade 10 වලත් තියෙනවා maths 10C. ඒක මට්ටම් වලට වුණත් අපිට සහයෝගය ළමයින්ට උදව් කරගීමට අවස්ථාව තියෙනවා. ලංකාවෙන් අපේ දරුවන්ටත් විශේෂයෙන්ම අපේ A level combined maths හදාරන ළමයින්ටත් මේ වගේ online classes කරන්න පුළුවන් කමක් තියෙනවා. ගොඩක් දුරට ඇත්ත වශයෙන්ම අර වෙලාවවල ප්‍රශ්නේ උඩයට මාරු වීම ඉඳලා ටිකක් අපහසුතාවයක් තියෙනවා. නමුත් ඒක අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය ළමයි ඉන්නවනම් මගේ වීඩියෝ බලලා ඒක පැහැදිලිමක් ඇතුව මොකද ප්‍රශ්න තියෙනවා නම් ඒ වගේ බැරි ස්ථාන निराකරණය කරන්න වගේ තියෙනවා නම් මට පුළුවන් ඇත්ත වශයෙන්ම කියනවා නම් ඒකට Zoom තාක්ෂණය ඔස්සේ වුණත් කුඩා කණ්ඩායම් වලට උදව් කරන්න. ඒ වගේම විශේෂයෙන් ඇත්තෙන්ම 2026 A level exam එක මම හිතන්නේ තව මාසිකෙක පටන් ගන්නවා. ඒ ළමයින්ට මේ වගේ හදිසි निराකරණය කරගන්න බැරි sections තියෙනවා නම් ඒව පැහැදිලි කර දීමට මට අවස්ථාවක් ලබා දෙන්න පුළුවන්. මේ ලයිෆ් ස්ටයිල් එකත් එක්ක දරුවන්ගේ අධ්‍යාපනය ගැන වොරි වෙන දෙමාපියන්ට ඇත්තටම ඔබතුමා කරන්නේ ලොකු සේවයක්. අපි කතා කරමු කොහොමද ඔබ කන්ටැක්ට් කරගන්න කියලා මේ සේවාවන් අවශ්‍ය කෙනෙකුට. දෙමාපියන්ට සහ ළමයින්ට මම කන්ටැක්ට් කරගන්න අවශ්‍ය නම් ඒ විදිහට මගේ සෙල් නම්බර් එක තියෙනවා. ඒ සෙල් නම්බර් එකම තමයි WhatsApp නම්බර් එකට තියෙන්නේ 5873366126. එහෙම නැත්නම් ඇත්තම මගේ ඊමේල් ඇඩ්‍රස් එකක් තියෙනවා. ඊමේල් ඇඩ්‍රස් එක උනත් කන්ටැක්ට් කරගන්න පුළුවන්. තවත් සමහර ළමයින්ට ඇත්ත වශයෙන්ම කියනවා නම් අර මොකද ඉන්ස්ටිටියුට් එකකට ගිහිල්ලා ඉගෙන ගන්න අවශ්‍ය නම් මේ එඩ්මන්ටන් වල තියෙනවා ඇක්ටිව් ලර්නින් සෙන්ටර් කියලා එකක්. මම ඒකේ ඔන් කෝල් ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් හැටියට රෙජිස්ටර් වෙලා තියෙන්නේ. ඒකේ ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නවා ලෙයිලා කෙල්ලේඩි කෙනෙක්. මට ඒ දුරකථන අංකය සපයන්න පුළුවන්. එතකොට ඒ ස්ථානයට
පැමිණිලා වුණත් ඉතින් ළමයිට ඉගෙන ගන්න පුළුවන් වගේ. ඔබතුමා ෂෙයා කරපු ඉන්සයිට්ස් ඒ වගේම එක්ස්පීරියන්ස් බලාගෙන හිටපු දෙමව්පියන්ට වගේම දරුවන්ටත් ගොඩක් වටින ගයිඩන්ස් එකක් වෙන්න ඇති කියලා අපි හිතනවා. මෙන්ෂන් කරා වගේ කන්ටැක්ට් ඩීටේල්ස් උත් අපි අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට්ස් වල ඔයගලන්ට මෙන්ෂන් කරන්න. සේවාවන් අවශ්‍ය අයට ඒ වටින සේවාවන් ලබා ගන්න. ඉතින් අද දවසේ වටිනා කාලය කැප කරගෙන අපිත් එක්ක මේ වීඩියෝ එකට එකතු වුණාටත් මිස්ටර් මහේන්ද්‍ර වීරතුංග ඔබට ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ වෙලාවේ කැනඩාවේ අපි. මේ අවස්ථාවක් අද රාත්‍රී ලබා දීම ගැන විශේෂයෙන්ම තොන්වි මහත්මියටත් අපි දුමිල් මහත්මයාටත් මම ස්තුතිවන්ත වෙනවා.